හතර වටේම ගිහිල්ලා මෙන්න මේ වගේ green screen issue එකට ඔයගොල්ලෝ solution හොයනවා. එහෙනම් guys බලන්න මේකට display එක change කරන්න නැතුව තියෙන display එකම හදා ගන්න පුළුවන්. මේකට solution කියන්නේ එකක් display එක change කරන්න ඕනේ. එහෙම නැත්නම් තියෙන display එකම හදා ගන්න ඕනේ. 13 series වල අපි කලින්වත් videos දාලා තියෙනවා. පොඩි jumper එකක් තමයි ගන්න තියෙන්නේ. එතකොට අපිට තියෙන display එකම හදා ගන්න පුළුවන්. නමුත් 14 series එකට හැම solution නැහැ. නමුත් flex එක තමයි ගොඩක් දුරට damage වෙන්නේ software නිසා. එතකොට පරණ ඩිස්ප්ලේ එකකින් තියෙන ෆ්ලෙක්ස් එක ගලවලා අපි අලුතෙන් ඔරිජිනල් ෆ්ලෙක්ස් එකම චේන්ජ් කරන්න ඕනේ. මෙන්න මේ වගේ ෆ්ලෙක්ස් බොන්ඩින් මැෂින් හරහා අපිට අලුත් ෆ්ලෙක්ස් එකක් චේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් අපි ඔරිජිනල් ෆ්ලෙක්ස් එකම මාරු කරලා තිබ්බ විදිහම ඩිස්ප්ලේ එක හදලා දෙනවා guys. බලන්න මේක 14 Pro Max එකක් green screen ඇවිල්ලා කස්ටමර් අපි හොයාගෙන ඇවිල්ලා ඉන්නවා. මෙයාට අපි සාර්ථකව ඔරිජිනල් විදිහටම තිබ්බ විදිහම මෙයාට ඩිස්ප්ලේ එක හදලා දුන්නා guys. So guys பாருங்க iPhone 14 series 13 seriesல வர காமன் இஷ்யூ தான் இந்த green screen, yellow screen, white screen. இதுக்கு டிஸ்ப்ளே சேஞ்ச் பண்ணாம அந்த ஃப்ளெக்ஸ் பெண்டிங் மெஷின் மூலமா எங்களுக்கு ஃப்ளெக்ஸை சேஞ்ச் பண்ணி கொள்ளலாம். பெர்ஃபெக்ட்டா 100% ஃபினிஷிங்கோட டிஸ்ப்ளே பழையபடி இந்த மாதிரியே எங்களுக்கு செஞ்சு கொள்ளலாம். அவங்களோட ஃபோனுக்கும் இதே மாதிரி நடந்து இந்த கான்டாக்ட் பண்ணுங்க. எங்களுக்கு பெர்ஃபெக்ட்டா பழைய டிஸ்ப்ளே நான் செஞ்சு தருவோம். ඉතින් guys බලන්න අපි ෆ්ලෙක්ස් එක චේන්ජ් කරාට පස්සේ ඩිස්ප්ලේ එක කොහමද නිවැරදිව වැඩ කරනවද කියලා ටච් එකකින් කිසිම ඉෂුව එකක් නැහැ. කිසිම මොනි මෙසේජ් එකක් පෙන්වන්නත් නැහැ. Proton function උත් වැඩ කරනවා. ඉතින් guys අපි එහෙනම් වෙන වීඩියෝ එකකින් හම්බ වෙමු. අපි දාන වීඩියෝස් ඇත්තටම ඔයගොල්ලන්ට වටිනවා නම් මේක ෂෙයා කරන්න තව කෙනෙක්ට